හරි. අපි අද කතා කරන්න යන්නේ කමෙන්ට්ස් ගැන. ඔයාලට මතක ඇති කලින් වීඩියෝ එකේදී අපි සාකච්ඡා කරා මේ සින්ටැක්ස් එක ගැන. ඉතින් ඔයා ඒක බැලුවේ නැත්නම් බලලා එන්න. නැත්නම් ඔයාලට අද ලෙසන් එක ටිකක් අමුතුයි වගේ දැනෙයි. ඉතින් අපි අද කතා කරන්න යන්නේ කමෙන්ට්ස් ගැන. කමෙන්ට් එකක් කියන්නේ ඇත්තටම කෝඩින් වලදී ඕනෑම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකකදී ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් වේවා එහෙම නැත්නම් වෙබ් ඩිසයින් වලදී අපි HTML වලදීත් කමෙන්ට් පාවිච්චි කරනවා. ඉතින් කමෙන්ට් එකක් පාවිච්චි කරන්නේ අපි මොනවා හරි කෝඩ් ලයින් එකකින් කරපු දේ තවත් කෙනෙකුට හඳුන්වලා දෙන්න. හිතන්න දැන් මම කෝඩ් කරපු ප්‍රෝග්‍රෑම් එකක් වෙන software engineer කෙනෙක් බලනවා. එතකොට එයා දන්නේ මම මෙතන පාවිච්චි කරපු variable වල නම් මම මේ variable එක මොන හේතුව සඳහාද පාවිච්චි කරේ. අන්න ඒ වගේ කාරණා එයා දන්නේ නැහැ. අපි අන්න එහෙම ආගන්තුකයෙකුට අපේ කෝඩ් එක එයා යූස් කරන්න ආවොත් එයාට දැනගන්න අපි මේ කෝඩින් වලදී කමෙන්ට් පාවිච්චි කරනවා. ඒ වගේම තමයි අපිට මොකක් හරි අපි කෝඩින් කරලා අපි සාමාන්‍යයෙන් ලොකු ප්‍රෝග්‍රෑම් එකක් කෝඩින් කරලා අපි උඩට ගියොත් අපිට හිතා ගන්න බෑ අපිම කෝඩින් කරපුවා මොනවටද පාවිච්චි වෙලා තියෙන්නේ කියලා. ඒ නිසා අපිට පුළුවන් කමෙන්ට් එකක් දාලා අපේ කෝඩ් එක අර්ථ දක්වන්න වගේ දෙයක් කරන්න. හරි කමෙන්ට් ගත්තාම කමෙන්ට් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි සිංගල් ලයින් කමෙන්ට් අනික මල්ටි ලයින් කමෙන්ට්. අපි බලමු සිංගල් ලයින් කමෙන්ට් එකක් කොහොමද දාන්නේ කියලා. සිංගල් ලයින් කමෙන්ට් එකක් දාන්නේ මේ වගේ ස්ලෑෂ් දෙකකින් මේ විදිහට ස්ලෑෂ් දෙකක් පාවිච්චි කරලා අපිට පුළුවන් කමෙන්ට් එකක් දාන්න. මම මේ විදිහට ටයිප් කරගන්නවා. ওই විදිහට අපිට දාන්න පුළුවන් සිංගල් ලයින් කමෙන්ට් එකක්. මේ විදිහට ඕන තරම් අපිට කමෙන්ට්ස් එක දිගට දාගෙන යන්න පුළුවන්. ওই විදිහට අපි බලමු දැන් කොහොමද මල්ටි ලයින් කමෙන්ට් එකක් දාන්නේ කියලා. මල්ටි ලයින් කියන්නේ ලයින්ස් ගොඩක්. මල්ටි ලයින් කමෙන්ට් එකක් දානවා නම් අපිට මේ වගේ මල්ටි ලයින් විදිහට සිංගල් ලයින් කමෙන්ට්ම ගොඩක් දාගෙන යන්න පුළුවන්. හැබැයි ඊට වඩා අපිට ලේසි මේ විදිහේ ස්ලෑෂ් එකත් එක්ක තරුව පාවිච්චි කරන්න. ඊට පස්සේ මේක ඉවර කරන්න නම් මේ විදිහට ඔයාලට පහළට එනකොට පේනවා එක එක කියන්නේ තරුව පල්ලෙලට ඇඩ් වෙනවා. ඒ කියන්නේ අපිට කමෙන්ට් දාගෙන යන්න පුළුවන්. දැන් මම මෙතන පහළට කමෙන්ට් එකක් දාගෙන යන්නම්. මම මෙතන ටයිප් කරගන්නම් this is a comment. ඊට පස්සේ මම පහළට ඇවිල්ලත් ආයෙ ටයිප් කරගන්නවා this is a comment. ආයෙමත් මට පුළුවන් පහළට ඇවිල්ලා කමෙන්ට් එකක් දාන්න this is a comment. ওই විදිහට අපිට කැමති තරම් කමෙන්ට්ස් දාන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේක ඉවර කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ දැන් අපි මෙතන ස්ලෑෂ් එකත් එක්ක තරුවෙන් පටන් ගත්තා. අපිට පුළුවන් මේක පහළට ඇවිල්ලා තරුවයි ඒ කියන්නේ අරකේ අනිත් පැත්ත ස්ලෑෂ් එකයි තරුවයි පහළට ඇවිල්ලා ඉවර කරන්නේ තරුවයි ස්ලෑෂ් එකයි මේ විදිහට දාලා ඉවර කරන්න පුළුවන්. ඊට පස්සේ එතනින් පල්ලෙහා දෙන ඕනම එකක් මේකේ ඩිස්ප්ලේ වෙනවා. ඒ කියන්නේ මේක අපිට දිගට කෝඩ් කරගෙන යන්න පුළුවන්. එතකොට මේ කමෙන්ට්ස් C# කම්පයිලර් විසින් නොසලකා හරිනවා. ඒ නොසලකා හරින්නේ මේක කමෙන්ට් එකක් කියලා එයා දැනගෙන. ඉතින් කමෙන්ට් එකක් ඔයාලට මේ IDE එකේ නම් කොළ පාටින් පෙන්නනවා. කමෙන්ට් එකක් කියලා එයා අඳුරගන්නේ මෙන්න මේ සිම්බල්ස් වලින්. ඒ නිසා කමෙන්ට් එයා නොසලකා හරිනවා. එයා ඩිස්ප්ලේ කරන්න යන්නේ නැහැ කමෙන්ට්ස්. ඩිස්ප්ලේවත් එරර් එකක්වත් පෙන්වන්න යන්නේ නැහැ. හරි. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.